සංශ්ලේෂණයට අවශ්‍ය වෙන සාධක පරීක්ෂා කරන තමයි අපි යන්නේ මේ පාඩමේදී. සාධක කීපයක් ගැන පහුගිය පාඩමේදී කතා කරා. ඒ තමයි සාධක හතරක් තිබ්බා. හිරුවෙලිය, කාබන් ඩයොක්සයිඩ්, හරිතප්‍රද සහ ජලය. එතකොට මෙන්න මේ සාධක හතර අපි අවශ්‍ය කියලා සඳහන් කරා කොහොමද ඒවා ප්‍රභා සංශ්ලේෂණයට බලපාන්නේ කියන එක ගැන අපි කතා කරා. දැන් අපි මේ පාඩමේදී බලනවා මේ සාධක හතර අවශ්‍ය වෙනවා නම් මේ ක්‍රියාවලිය සඳහා කොහොමද ඒවා අපි අවශ්‍යයි කියලා ඔප්පු කරන්නේ කියලා. කියන්නේ ආදාළයේ සාධකය ශාකයට ලැබෙන්නේ නැත්නම් මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවද නැද්ද කියන එක අපි පරීක්ෂා කරන්නේ. මුලින්ම අපි බලනවා සාධක දෙකක් ගැන. ඒ තමයි හිරුවෙලිය සහ කාබන් ඩයොක්සයිඩ්. මේ හිරුවෙලිය සහ කාබන් ඩයොක්සයිඩ්ගේ සාධක දෙක පරීක්ෂා කිරීම සඳහා අපිට අවශ්‍ය වෙන ශාකය මේ ශාකය පැය 48ක් අඟුලේ තියෙන ශාකයක් තමයි යොදාගන්නේ. පැය 48ක් අඟුලේ තියෙන. ඒකට හේතුව තමයි අපි දැන් මේ හිරුවෙලිය සහ කාබන් ඩයොක්සයිඩ් කියන මෙන්න මේ සාධක දෙක ශාකයට තිබුණ ප්‍රභා සංශ්ලේෂණයට වෙනවා. ඒ වගේම මේ සාධකය ශාකයට ලැබෙන්නේ නැත්නම් ප්‍රභා සංශ්ලේෂණය සිදු වෙන්නේ නැද්ද කියන එක තමයි පරීක්ෂා කරන්නේ. එතකොට අපි පොහොගේ පාඩමේ කතා කරා මේ ක්‍රියාවලිය සිදු වුණා නම් ඒකේ අවසාන ලැබෙන ප්‍රතිඵලය වන මෙන්න මේ ග්ලූකෝස් නැත්නම් පිෂ්ඨය කියන එක පිෂ්ඨ පරීක්ෂාවක් සිදු කිරීමකින් අපිට මේ ක්‍රියාවලිය සිද්ධ වුණාද නැද්ද කියන එක තහවුරු කරගන්න පුළුවන් කියලා. එහෙනම් දැන් අපි මේ සාධක දෙක ශාකයට ලබා නොදීමෙන් පස්සේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වුණා නම් පිෂ්ඨය තියෙනවෝ නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඒක උදාහරණයක් විදිහට හිරුවෙලිය ගත්තොත් හිරුවෙලිය ඒ ශාකයට ලබා දෙන්න. එහෙනම් ප්‍රභා සංශ්ලේෂණය වෙන්න ඕන පිෂ්ඨය හැදෙන්න ඕන. අපි හිරුවෙලිය ලබා දුන්නේ නැත්නම් සිදුවේ කියලා අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් මේ තමයි. එහෙනම් ප්‍රභා සංශ්ලේෂණය සිදු වෙන්නේ නැහැ. ඒ නිසා පිෂ්ඨය හැදෙන්නේ. මෙන්න මේ පිෂ්ඨය තියෙනවද නැද්ද කියන එක තමයි අපිට මේ පරීක්ෂණය තහවුරු කරගන්න පුළුවන්. ඒ නිසා අපි පැය 48ක් අඟුලේ තිබ්බ ශාකයක් යොදා ගන්නවා. මොකද මේ විදිහට පැය 48ක් අඟුලේ තිබ්බම ශාකයේ කලින් අවස්ථාවලදී මුලින් හිරුවෙලිය ලැබිච්ච ස්ථානයක තිබ්බ හොඳ නිරෝගී හරිත ශාකයක් තමයි අපි මේ සාධක පරීක්ෂා කිරීම සඳහා යොදා ගන්න. එතකොට ඒ ශාකයේ මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. පිෂ්ඨය නිපද වෙලා තියෙනවා කලින් වෙලා. ඒක දැන් අපි පරීක්ෂණය සිද්ධ කරලා හිරුවෙලිය හෝ කාබන් ඩයොක්සයිඩ් කියන සාධකේ ලබා දෙන්නේ නැති අවස්ථාවේදී ඊට පස්සේ ප්‍රභා සංශ්ලේෂණයේ නිපද වෙන පිෂ්ඨය ගැන අපිට පරීක්ෂාව සිද්ධ කරන්න ඕනේ. ඒ නිසා අපි කලින් හදිච්ච පිෂ්ඨය ටික ශාකයෙන් ඉවත් කරන්න ඕනේ. ඒ නිසා අපි පැය 48ක් ශාකයේ අඳුරේ තියෙනවා. මේ පරීක්ෂණ යොදා ගන්න ශාකයේ මේ විදිහට අඳුරේ තිබ්බම ශාකයේ අනිකුත් කටයුතු සඳහා හැදලා තියෙන පිෂ්ඨය ප්‍රයෝජනයට අරගෙන මේ සම්පූර්ණ පිෂ්ඨය ඉවත් වෙලා යනවා ශාකය. දැන් අපි ගන්නේ පිෂ්ඨය රහිත ශාකයක්. දැන් අපි ඒ විදිහේ ශාකයක් තෝරගන්න. හැලේ සිටු පොච්චියේ සිටු ශාකයක් අපි මේ සඳහා යොදා ගන්නවා පරීක්ෂණයේ පාසල සඳහා. දැන් මෙයා විශේෂත්වය මැද අඳුරේ තියෙන තමයි තියෙන්නේ. දැන් කලින් පිෂ්ඨය හැදෙන්නේ. ඊට පස්සේ අපි මේ ශාකයේ බොහෝ දුරට සමාන පත්‍ර දෙකක් තෝරගන්නවා. ඒ සමාන පත්‍ර තෝරගන්න තමයි අපිට හරියට මේ පරීක්ෂණය සිද්ධ කරන්න පුළුවන්. මේ පරීක්ෂණවලදී අපි සඳහන් කරගන්න වැදගත් කාරණාවක් තමයි මේ අදාළ සාධකයේ පමණයි අපි හැම වෙලේම එයාට ලබා දීම කරන්නේ. අනිත් සියලුම සාධක සමාන වෙනවා. එහෙම නැත්නම් අපිට හිතන්න ඒ මොනවාරි සාධකයක වෙනසක් නිසා අපිට ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ කියලා. අන්න ඒ නිසා අපි හැම වෙලේම අනිත් සියලුම සාධක සමාන අවස්ථාවේ තියාගන්න. දැන් මේ විදිහේ ශාකයක් අරගෙන බලමු හිරුවෙලිය කොහොමද හිරුවෙලිය අවශ්‍ය කියන එක පරීක්ෂා කරන්න කියලා. එහෙනම් මේ ශාකයේ සමාන පත්‍ර දෙකක් තෝරගන්න. බොහෝ දුරට සමාන පත්‍ර දෙකක්. ඒකම A පත්‍රය සහ B පත්‍රය. දැන් මේ පත්‍ර දෙක අපි ශාකයේ තියෙන මේ පත්‍ර දෙක සම්බන්ධ කරනවා කළු පෙර පොලිතින් පඩියක් සහ අවර්ණ පොලිතින් පඩියක්. අපි හිතමු A පත්‍රයට මේ කියන A පත්‍රය. අපි මේ පත්‍රයට අවර්ණ පොලිතින් පඩියක් මේ විදිහට සම්බන්ධ කරනවා. පොලිතින් පඩිය අවර්ණයි පිළිකුල මොනවාරි ආධාර කරගෙන මේ ශාකයේ තියෙද්දිම මේ පත්‍රයට පොලිතින් පඩි සම්බන්ධ කරනවා. ඊට පස්සේ අපි අනිත් හිමත B පත්‍රය. B පත්‍රයට අපි මෙන්න මේ වගේ කළු පාට පොලිතින් කළු පැහැ පොලිතින් පඩියක් අපි සම්බන්ධ කරනවා. දැන් මේ පැහැ 38ක් අඳුරේ තිබු ශාකයෙන් මේ විදිහේ පත්‍ර දෙකක් තෝරගෙන අවර්ණ පොලිතින් පඩියක් සහ කළු පැහැ පොලිතින් පඩියක් අපි සම්බන්ධ කරනවා. ඊට පස්සේ දැන් මේ පත්‍ර දෙක ශාකයේ තියෙද්දිම තමයි අපි මෙන්න මේ විදිහට මේ වෙනස්කම් සිද්ධ කරන මේ පත්‍ර වලට පොලිතින් පඩි සම්බන්ධ කරනවා. මේ විදිහට පත්‍රයේ තියෙන්නේ. දැන් අපි පුළුවන් මේ ශාකය
වලින් හිරවැලි වැටෙන ස්ථානයක තියෙනවා. අන්දේ දීප ශාකයක් තමයි පිළිගන්නේ. දැන් මේ විදිහට ඇටෝම් සකස් කරාට පස්සේ අපි වලින් හිරවැලි වැටෙන ස්ථානයක ශාකයක් ඉඳලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ ශාකය අනුකූල පත්‍ර තියෙනවා. ඒතර අපි අවධානය යොමු කරන්න වෙන්නේ මේ ඒ සහ බි පත්‍ර දෙකට. මේ පත්‍ර දෙකට වලින් හිරවැලි යනවා. හැබැයි මේ කල්පය පොලිතින් පැටිය දාපු ස්ථානයේ හිරවැලි ලැබෙන්නේ නැහැ. හිරවැලි ලැබෙද්දී අවල් පොලිතින් පැටිය නම් ප්‍රශ්නයක් නැහැ. මේක අවල්යි අපේ පාරදර්ශකයක් කියන මේ හිරවැලි වල පත්‍රය තුළට යන්න පුළුවන්. එහෙනම් මේ පත්‍රයේ සම්පූර්ණ පත්‍රයටම හිරවැලි ලැබෙනවා. හැබැයි කල්පය පොලිතින් පැටිය ගත්තොත් හිරවැලි ලැබුණාට මෙන්න මේ කොටසට හිරවැලි ලැබෙන්නේ නැහැ. මොකද කල්පය පොලිතින් නිසා හිරු කියනවලට පත්‍රය දක්වාම යන්න බැරි වෙනවා. එහෙනම් පත්‍රයේ අනිකුත් කොටසට හිරවැලි ලැබෙනවා සාමාන්‍ය විදිහට. මේ කොටසට හිරවැලි ලැබෙන්නේ නැහැ. මේ කොටසට හිරවැලි ලැබෙන්නේ නැහැ. මේ පත්‍රයේ සම්පූර්ණ පත්‍රයේම හිරවැලි ලැබෙනවා. එහෙනම් අපි කියන පාලක සහ පාලිත පරීක්ෂණ කියන අදාළ වෙන සාධකය අපි සලකන සාධකය මේ එක පත්‍රයක ලබා දෙන්නේ නැහැ. අනිත් පත්‍රය අපි සියලු සාධක ලබා දීලා සිද්ධ කරනවා. මෙතන මේ ආවරණය කරනවා කියන එක නිසා අපි මෙතන ආවරණ පොලිසිය කඩේ පාවිච්චි කරනවා. නම් පාලක සහ පාලිත කියන පරීක්ෂණ දෙකම අපි සකස් කරලා තියෙනවා එකම ශාකයක් තියෙනවා. මේ විදිහට සකස් කරලා අනිත් ටික වෙලාවකින් පස්සේ අපිට පුළුවන් මේ ශාක පත්‍ර දෙක වෙන් කරගන්න. ශාක පත්‍ර දෙක වෙන් කරගත්තා පස්සේ අපි මේ පත්‍ර දෙකම ඉෂ්ට පරීක්ෂාවට ලක් කරනවා. මේ පත්‍ර දෙකම ඉෂ්ට පරීක්ෂාවට ලක් කරනවා. ඉෂ්ට පරීක්ෂාව පාඩම මතකයි අපි කතා කරලා කොහොමද සිද්ධ කරන්නේ කියලා. මේ ඉෂ්ට පරීක්ෂාව කියන්නේ අපි මේ පත්‍ර දෙකම මුලින්ම ජලයේ තඹනවා. ජලයේ තඹලා ඉවරලා ඊට පස්සේ මේ පත්‍ර දෙක මධ්‍ය සාරජල තඹනවා ජල තාපනයක් මත. ඊට පස්සේ මේ පත්‍ර දෙක හොඳින් ජලයේ සෝදගෙන නම් පත්‍ර දෙකම අපි සම්පූර්ණ පත්‍රයකම අයිඩි බිඳු කීපයක් යොදනවා. තුන ලැබෙන්න ඕන අපි බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ සිද්ධිය තමයි අපිට දකින්න බලාපොරොත්තු වෙන්නේ. එතනයි අයිඩි ඉෂ්ටයත් එක්ක වර්ණ විපර්යාසය සිද්ධ කරනවා. හදේකෝ දම් කළු පැහැති වර්ණයක් ලබා දෙනවා. දැන් මෙන්න මේ ලක්ෂණය මේ විදිහේ නිරීක්ෂණය තමයි අපි බලාපොරොත්තු වෙන්නේ මේ පරීක්ෂණයේදී. එහෙනම් අපි සලකපු සාධකයන් හිරවැලිය නැති අවස්ථාවේදී නම් අපි ඉගෙන ගන්න විදිහට හිරවැලිය ලැබුණා නැහැ කියලා කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්න බෑ. එහෙනම් අපි බලමු අපේ ළඟ වර්ණ විපර්යාසය කොහොමද? දැන් මේ පත්‍ර දෙකට අයිඩි බිඳු යොදන්න. ඊට පස්සේ මේ අවර්ණ පොලිතින් පඩිය ගත්තොත් මේ සම්පූර්ණ පත්‍රයම අර කිව්ව වර්ණ විපර්යාසය ලක්. අදින් ඉඳන් නම් කරන්නේ මේ මුළු පත්‍රයම අපිට දකින්න පුළුවන් වෙනවා. අයිඩි බිඳු දැම්මම පස්සේ සම්පූර්ණ පත්‍රයම අපිට හදන්නේ මේ අපි බලාපොරොත්තු වෙන වර්ණ විපර්යාසය බලන්න ඕනේ. මේ පත්‍රය දැන් අවර්ණ පත්‍රයක් තියෙන ජලයේ කැඳීම නිසා මන්දසාරයේ කැඳීම නිසා කොළ පාට අයින් වෙනවා කියන සුදු පාටට රුව වර්ණයක් අපිට තියෙනවා. ඒ වර්ණය හදන්නේ සහ ලම්බ හැඩ ලක් කරනවා. ඊළඟට බැලුවොත් මෙන්න මේ කළු පැල පොලිසින් පඩිය ආවරණය කරපු පත්‍රය. මේ පත්‍රයේ මෙන්න මේ කොටස හිරවැලි ලැබුණේ. දැන් අපි මුලින්ම මේ පත්‍රයේ පොලිසින් පඩිය ඉවත් කරනවා. පොලිසින් පඩිය ඉවත් කරලා ඉෂ්ට පරීක්ෂාවක් ලක් කරලා අපි අවසානයේ අයිඩි බිඳු යොදනවා මේ පත්‍රයට කරා වගේ. ඊට පස්සේ අපි බැලුවොත් දැන් අපි අර පොලිසින් පඩිය යොදලා තිබෙන මෙන්න මේ වර්ණය. මෙන්න මේ කොටස් වල විතර අපි අර බලාපොරොත්තු වෙන වර්ණ විපර්යාසය අපිට බලන්න පුළුවන්. ඒ තමයි පොලිසින් පඩියෙන් ආවරණය කරලා තිබ්බ කලාපය. මෙන්න මේ කලාපයේ විතර වර්ණ විපර්යාසයක් ඇති වෙන්නේ. ඉෂ්ට පරීක්ෂාවේදී ක්ලෝරෝෆිල් අවසන් වුණාට පස්සේ පත්‍රයේ සුදු පැහැයක් තමයි තියෙන්නේ. එහෙනම් ඒ සුදු පැහැය කොහොමද තියෙන්නේ? වර්ණ විපර්යාසයක් නැහැ. මෙන්න මේ නිරීක්ෂණය තමයි අපිට ලැබෙන්නේ. එහෙනම් අපිට මෙතනදී අපි අර බලාපොරොත්තු වෙන විදිහම අපි කවුරු අනුව ඉගෙනගත්තු විදිහම අපේ පරීක්ෂණයේ ඔක්කොම වෙනකොට අපිට අදාළ වෙන කාරණා. ඒ තමයි හදනින් සහ දම්පැහැයක් ලබා දුන්නා කියලා කියන්නේ අයිඩින් පිෂ්ඨයට පිළිතුරු දීලා තියෙනවා. ඒ කියන්නේ පිෂ්ඨය ශාක පත්‍රයක තියලා තියෙනවා. මේ පිෂ්ඨය එහෙනම් මේ හිරුමේ අපි ඇඩෝම සකස් කරලා ශාකයේ විතර හිරුවේ තිබ්බට පස්සේ හැදිච්ච පිෂ්ඨය කියලා අපි දන්නවා. ඒක පැය 40ක් අනුරේ තිබි ශාකයක් වගේ දාගන්න. එහෙනම් ඒ පිෂ්ඨය හැදෙනවා කියලා කියන්නේ මේ ශාක පත්‍රයේ වල ප්‍රභා සංශ්ලේෂණ සිද්ධ වෙලා තියෙනවා. මොකද එයාට අවශ්‍ය සියලුම සාධක මෙතනදී ලැබුණා. ජලය ලැබුණා, හිරුවේ ලැබුණා, කාබන් ඩයොක්සයිඩ් ලැබුණා. හරිතකද තියෙන හරිය ශාකයක් කරා. එතකොට මේ පත්‍රය ගත්තොත් මේ පත්‍රයේ මෙන්න මේ කොටස. මෙන්න මේ කොටස පමණ විශේෂ වුණා
එයා කළු පැහැ වටයකින් ආවරණය කරපු නිසා හිරු එළිය ලැබුණේ නැහැ. ඒ නිසා මේ පත්‍රයේ මේ කොටස විතර අපිට පැහැදිලිවම හඳුනා ගන්න පුළුවන්. ඒ කොටසට විතරක් අයඩින් වලින් ප්‍රතිඵල ලැබුණේ නැහැ. ඒ කියන්නේ මේ කොටසේ පිෂ්ඨය හැදුනේ නැහැ. මේ කොටසට පිෂ්ඨය හැදුනේ. එහෙනම් මේ පිෂ්ඨය හැදුනේ නැහැ කියලා කියන්නේ මේ කොටසේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙලා නැහැ කියන එක. එහෙනම් ඒකට හේතුව තමයි අපි නුදුන්න එකම සාධකය තමයි මෙන්න මේ හිරු එළිය. එහෙනම් හිරු එළිය ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වීම සඳහා අවශ්‍යයි කියන එක අපි මේ පරීක්ෂණයෙන් අපිට මේ විදිහට සනාථ කරගන්න පුළුවන්. දැන් ඊළඟට බලමු කොහොමද කාබන් ඩයොක්සයිඩ් මේ විදිහට අවශ්‍යයි කියන එක සනාථ කරගන්නේ කියලා. මේ සඳහා තියෙනවා මුලින්ම සඳහන් කළා වගේ පැය 40 සැරයක් අඳුරේ තියපු මේ වගේ පෝෂ්‍ය සිටවල ශාකයක් අපිට අවශ්‍යයි. දැන් ඒක පහසුවේ අපිට මේ විදිහේ පෝෂ්‍ය සිටවල ගොඩාක් පැරැලියක් ලබා ගන්න එක. අපි නිරවැදී කතා කරනවා වගේ අපි මෙතනදී සමාන පත්‍ර දෙකක් තෝරා ගන්න. ඒ සහ බීජ දෙකම ඒ අපි මේ මෙතන සිද්ධ කරනවා අපි දැන් මෙතන තියෙන වායුව අපි හිරවෙලිය එන එක වලක්වුවා පොලිතින් කඩියක් වගේ කළු පොලිතින් හරහා හිරවෙලිය යන්න නිසා මෙතන අපිට සීමා කරන්න තියෙන වායුව. ඒ දැන් මේ ශාකයේ පවතින ප්‍රදේශයේ වටේම වායු ගෝලය තියෙනවා. කාබන් ඩයොක්සයිඩ් වායුව බහුලව තියෙනවා. ඒත් අපි මේ සම්පූර්ණ වායු ගෝලයෙන් පවතින වායුව පත්‍රයේ මත ගැටෙන එක නතර කරන්න අපහසුයි. ඒ නිසා අපි මේ පත්‍රයේ වටේ තියෙන අවකාශය අපි සීමා කරනවා. මේ සඳහා අපි සිද්ධ කරන දේ තමයි මේ පත්‍රයේ වටේට පොලිතින් මල්ලක් ගැටෙනවා. මේ විදිහට පොලිතින් මල්ලක් ගැටෙනවා නම් මේ වායු රෝධක කරපු පොලිතින් මල්ලක් තමයි මෙතනදී ගන්න. ඒ කියන්නේ පිටත වායුව ඇතුල් වෙන බෑ. එහෙනම් වායු රෝධක කරපු මේ විදිහේ පොලිතින් මල්ලයක් අපි සම්බන්ධ කරනවා. අපි තෝරා ගන්න පත්‍ර දෙක. දැන් මේ පත්‍ර දෙකටම ලැබෙන්නේ සීමා සහිත වූ වායු ගෝල අවකාශයක් තමයි තියෙන්නේ. වාත අවකාශයක් තමයි තියෙන්නේ. පත්‍රයේ මොනවා හරි වාතයක් අවශ්‍ය නම් වාත ප්‍රමාණයක් අවශ්‍ය නම් ලබා ගන්න ඕනේ. මෙන්න මේ පොලිතින් මලු ඇතුලේ තියෙන වාතය තමයි ලබා ගන්න ඕනේ. එතනදී අපේ අනිත් ප්‍රශ්නේ තමයි දැන් මේ අවකාශය තුල එන කාබන් ඩයොක්සයිඩ් කියන වායුව තියෙන්න පුළුවන්. මේ සම්පූර්ණ වායුව වලින් එයාගේ ආකාශය සීමා කරා. දැන් ඒ අවකාශය තුල කාබන් ඩයොක්සයිඩ් තියෙනවා. අපි දැන් මේ අවකාශය තුලින් කාබන් ඩයොක්සයිඩ් ඉවත් කරන්න ඕනේ. දැන් මේ සඳහා අපි යොදා ගන්නවා විශේෂ රසායනික සංයෝගය. ඒ තමයි පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්. අපි තෝරන පිට පත්‍රයේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් කියන ද්‍රවණය මේ මාළු තුළට ඇතුල් කරලා තමයි අපි වායු රෝධක කරන්නේ. හොඳින් වායු වෙන පරිදි මාළු ගැටගසලා අපි මේ මාළු තුළට මෙන්න මේ විදිහට පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් කියන ද්‍රවණය ඇතුල් කරනවා. දැන් ඒ ඇතුල් කරේ දී පරිමාවක් නම් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් දී පරිමාවක් නම් ඇතුල් කරේ අපි ඒ විදිහටම අනිත් පත්‍රයට යොදනවා ජලය. ජලය දී පරිමාවක් තමයි යොදන්නේ. මොකද අපි සඳහන් කළා සියලුම සාධක සමාන වෙන විදිහට පරීක්ෂා සිදු කරන්නේ. ඒකත් එක වෙනස් කරපු සාධකයේ මොනවාරි ද්‍රාවණයක් ගමු නම් ඒ සාධකයේ වෙනස් වීම නිසා අපි තව පරීක්ෂණයක් සිදු කරනවා ජලය යොදලා දී පරිමාවක්. එහෙනම් දෙන්නගේ එකම වෙනසයි තියෙන්නේ. ඒ තමයි මේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් එක. මේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් යොදන්න හේතුව තමයි පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් කියන මෙන්න මේ රසායනික සංයෝගය කාබන් ඩයොක්සයිඩ් එක්ක ප්‍රතික්‍රියා කරනවා. කාබන් ඩයොක්සයිඩ් එක්ක ප්‍රතික්‍රියා කරලා මෙයා හදනවා මෙන්න මේ සංයෝගය. ජලය ලබා දෙනවා. දැන් මෙන්න මේ ක්‍රියාවලිය වෙන නිසා පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් කාබන් ඩයොක්සයිඩ් උරා ගන්නවා. එහෙනම් අපි මේ වායු රෝධක මල්ල තුළ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් ඇතුල් කරාම ඒ මල්ල තුළ තියෙන සියලුම වාත අවකාශයෙන් මේ තියෙන කාබන් ඩයොක්සයිඩ් එයා යොදා ගන්නවා මෙන්න මේ සංයෝගය හදන්න ඕන නිසා. දැන් අපි කියනවා පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් කාබන් ඩයොක්සයිඩ් උරා ගන්නවා කියලා. අවශෝෂණය කර ගන්නවා කියලා. එහෙනම් අපි අර වායු ගෝලයේ සීමා කරලා ඒ සීමා කරපු වායු ගෝලය තුළ තියෙන කාබන් ඩයොක්සයිඩ් එක පත්‍රයට ලැබෙන්න නතර කරනවා. එහෙනම් මෙන්න මේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් දාපු ස්ථානයේ සිද්ධ වෙන විශේෂත්වය තමයි මෙයාට කාබන් ඩයොක්සයිඩ් ලැබෙන්නේ. මෙයාට මේ ප්‍රශ්නයක් වෙන්නේ කාබන් ඩයොක්සයිඩ් ලැබෙන්නේ. එතකොට මේ පත්‍ර දෙකම අපි මේ ඉදිරියෙන් පොලිතින් වල වැඩගෙන එහෙනම් පිළිවෙලිය ලැබෙනවා. කාබන් ඩයොක්සයිඩ් මෙයාට ලැබෙනවා මේ පත්‍රයට ලැබෙන්නේ නැහැ මේ පත්‍රයට ලැබෙන්නේ නැහැ ඒ පත්‍රයට ලැබෙනවා ජලය ලැබෙනවා හරිත ශාකයක් කල්පයක් තුළ තියෙනවා. අපි මේ සාධක හතරම මේ ශාකයට ලැබෙනවා. මෙන්න මේ එක පත්‍රයේ වුණා එක සාධකයක් ලැබෙන්නේ. එහෙනම් අපි මේ අනුරේධිත ශාකයක් තමයි යොදාගත්තේ. දැන් අපි මේ ශාකය පවව කොනේ පිළිවෙල ලැබෙන ස්ථානයක තියෙනවා.
ඊළඟට ඉවරලා ගියාට පස්සේ අපි අර කලින් පරීක්ෂණය කරනවා වගේම මේ මනුවෙන් මේ පත්‍ර දෙක ඉවර කරනවා. දැන් මේ පරීක්ෂණය සිද්ධ කරලා අවසන් කරලා ඉන්නේ. අපි දැන් මේ පත්‍ර දෙක විශිෂ්ට පරීක්ෂාවට ලක් කරනවා. දැන් අපි බලා ගන්නවා විශිෂ්ටයේ හැදුනද කියලා පරීක්ෂා කරලා තමයි අපිට පුළුවන් ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වුණාද කියන එක පරීක්ෂා කරන්න. එතකොට මේක සාධකයක් අපි ලබා දුන්නේ නැහැ. ඒ නිසා විශිෂ්ටයේ හැදුනද නැත්ද ප්‍රභා සංශ්ලේෂණය වුණාද නැත්ද කියන අපිට දැන් ඔප්පු කරගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විශිෂ්ට පරීක්ෂා. දැන් මේ පත්‍ර දෙක වෙන් කරගෙන අපි විශිෂ්ට පරීක්ෂාව ලක් කරනවා. විශිෂ්ට පරීක්ෂාව අවසානයේ අපිට ලැබෙනවා සුදු පැහැක් පත්‍ර දෙක. ඉතින් ඒ පත්‍රය මෙතන ගියේ. මධ්‍යසාරයේ කැමති නිසා වර්ණක අහිමි වෙලා ගින්න සුදු පාට රුධිර නැත්නම් අර කොළ පැහැ නැති වෙලා අවර්ණ පැහැයක්. රුධිර වර්ණ වෙච්ච පත්‍රයක් තමයි අපි කරන්නේ. දැන් මේ පත්‍රයට අපි දැන් අයඩින් කරනවා. විශිෂ්ට පරීක්ෂාව සිදු කරන්නේ අයඩින් යෙදීම අයඩින් යොදනවා සම්මාන කරනවා කරන්නේ. දැන් අයඩින් යෙදුවට පස්සේ දැන් අපි බලාපොරොත්තු වෙනවා නැවත අපි අර ගන්න වර්ණ විපාකයක්. අයඩින් විශිෂ්ටයට වර්ණ විපාකයක් ලබා දෙනවා. අද නිකුත් දන්නේ. දැන් මේ පත්‍රය කියන්නේ ජලයේ තිබුණු පත්‍රය. එතන මෙන්න මේ පත්‍රය ගත්තොත් මේ පත්‍රයේ සම්පූර්ණයෙන්ම මේ විදිහට අපි අර බලාපොරොත්තු වෙන මෙන්න මේ පැහැ ලැබෙනවා. අද දින දැන් පැහැ ලැබෙනවා. දැන් මේ පත්‍රයේ වර්ණ විපාකයක් සිද්ධ වෙන්නේ. මේ වගේ අයිඩින් කරනවාම අයිඩින් වල පැහැ අපිට බලන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලාකහ පැහැක් වගේ ඉතින් බලන්න පුළුවන් අයිඩින් වල වර්ණය විතරයි. ඒකට හේතුව තමයි මම හිතනවා මේ වර්ණ විපාකයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා කියන්නේ පිෂ්ඨයේ තිබෙන්නේ. වර්ණ විපාකයක් ලැබුණා කියලා කියන්නේ පිෂ්ඨයේ තිබෙන්නේ. ඒ පිෂ්ඨය විතර මේ ඇටම සකස් කරලා අලුතෙන් ශාකයේ පිළිවෙලි නිරාවරණය වුණාට පස්සේ හැදිච්ච පිෂ්ඨය. ඒ කියන්නේ ඒ අවස්ථාවේ හැදිච්ච පිෂ්ඨය තමයි කියන පිෂ්ඨය හැදෙන්නේ කොහොමද ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ වගේ. ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙලා තියෙනවා. දැන් පිෂ්ඨය නැහැ කියලා කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙලා නැහැ කියන්නේ. අපි තහවුරු කරගන්න හදපු කාරණාව අපිට මෙතනදී සනාථ වෙනවා. ඒ තමයි අපි බැලුවේ මේ දී පත්‍රයට කාබන් ඩයොක්සයිඩ් ලැබුණේ. ප්‍රභා සංශ්ලේෂණ අවශ්‍ය වෙන සියලුම සාධක මේ පත්‍ර වලට ලැබුණා. ඉරෙලිය ලැබුණා, ජලය ලැබුණා, හරිත ප්‍රතිතිබුණා. හැබැයි මේ දී පත්‍රේ ලැබුණ නැති එකම සාධකෙන්නේ මෙන්න මේ කාබන් ඩයොක්සයිඩ්. ඒ සාධක ලැබුණ නිසා විශිෂ්ට පරීක්ෂාවේදී විශිෂ්ටය නැහැ කියන අයඩින් වලින් වර්ණ විපාකයක් නැති වෙන නිසා අපිට තහවුරු කරගන්න පුළුවන්. ඒ වගේම අපිට එතනින් අනෙක් පැත්තේ බැලුවොත් අපි ඒ සාධකමත් ඒ විදිහට මේ පරීක්ෂා සිදු කරේ මෙයාට කාබන් ඩයොක්සයිඩ් ලැබුණා. එයාගේ වර්ණ විපාකයක් සිදු වුණා. ඒ කියන්නේ විශිෂ්ටයේ තියෙන ප්‍රභා සංශ්ලේෂණය වුණා. දැන් අපිට මේ පරීක්ෂණය තහවුරු කරගන්න පුළුවන්. කාබන් ඩයොක්සයිඩ් කියන එක ප්‍රභා සංශ්ලේෂණයට මෙන්න මේ වායුව අවශ්‍ය වෙනවා කියන එක තමයි සාධක අවශ්‍යයි කියලා අපි කිව්වා. දැන් අපිට තහවුරු කරගන්න පුළුවන් පරීක්ෂණයක් වගේ එයක් අවශ්‍ය වෙනවා කියලා. එහෙනම් ප්‍රභා සංශ්ලේෂණයේ සාධක පරීක්ෂා කිරීමේදී සාධක දෙකක් පරීක්ෂා කරලා අවසන් කරා. ඒ තමයි ඉරිඩියම් සහ කාබන් ඩයොක්සයිඩ්. තව අපිට සාධක දෙකක් පරීක්ෂා කරන්න. ඒ තමයි හරිත ප්‍රතිසම ජල. දැන් මේ පාඩමේ නාටකම්